හලෝ කොහොමද ඉතින් ඔයාලා හැමෝටම ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා අපේ Nomadic Diary YouTube channel එකට. ඔන්න ඉතින් මෙදා පොයට අපි හිතුවා කොටුවේ තියෙන පන්සලට යන්න. ගාල්ල කොටුවේ ඇතුළේ ඇත්තටම පන්සලක් තියෙනවා. පන්සල හරිම ලස්සනයි. ඉතින් අපි හිතුවා කාලෙකින් කොහෙවත් ගියේ නැහැ. මේ ළඟදී අපිට කොහෙවත් යන්න උනේ නැහැ. ඉතින් ඒක නිසා ගාල්ලේ කොටුවේ තියෙන පන්සලට යන්න. ඉතින් අපි ඒත් එක්කම ඔයාලට පෙන්වන්න පුළුවන් විදිහට අපි ඔයාලට වටිනවා කියලා හිතච්ච නිසාම ගාල්ල කොටුවේ මොනවද බලන්න පුළුවන් කියලා අපි වීඩියෝ එකක් කරන්නත් එක තමයි ආවේ. අවුව ගොඩාක් සැරයි. ඉතින් ඒක නිසා අපි ආවෙත් දවාලේ. ඉතින් හිමීට අපි මේ වීඩියෝ එකට ඕන ටිකකුත් අපි ගත්තා. ඉතින් අපි ගාල්ල කොටුව ගැන ඔයාලට වෙනම වීඩියෝ එකක් අරගෙන එනවා. සවිස්තරාත්මක විදිහට ඒ තැන් ගැන විස්තරත් එක්කම ඒ වගේම ඔයාලා ජීවිතේට ගාල්ල කොටුවේ ගිහිල්ලා නැති පැත්තකුත් එක්ක තමයි අපි අරගෙන ඉන්නේ හිතාගෙන ඉන්නේ. ඉතින් අපි බලමු අද මේ vlog එකකින් අපි මොනවද ගෙනාවේ කියලා ඔයාලට. ඉතින් අපි දැන් මේ කොටුවට ඇතුල් වෙලා දැන් මේ පන්සලට යන්න හදන්නේ. ඉතින් ඒ අතරේ ඉතින් ඔයාලට අපි මේ පෙර කොටුවේ වීඩියෝ එකට ගත්ත පුංචි ක්ලිප් එකකුත් අපි හිතුවා මේ වීඩියෝ එකට දාන්න. මොකද කොටුව දැකලා නැති කෙනෙක් නම් ඔයාලට මේක දැක්කම කොටුවේ ගිහිල්ලා බලන්න ආස හිතේ. මොකද කොටුව කියන්නේ සාමාන්‍ය කොටුවක් නෙවෙයි. ගාල්ල කොටුව කියන්නේ ඇත්තටම මේක නගරයක් වෙනම. ඉතින් ඒක නිසාම තමයි අපි හිතුවේ ගාල්ල කොටුව ගැන ඔයාලට වෙනම වීඩියෝ එකක් කරන්න ඕන කියලා. ඒකත් එක්ක තමයි අපි මේ පන්සල යන්න හිතුවේ. පන්සල ගැන ඇත්තටම පන්සල ගොඩක් ලස්සනයි. ඉතින් අපිට හිතුණා අපේ day in life vlog එකක් විදිහට මේක අරගෙන එන්න. ඉතින් ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනා නම් subscribe කරලා ඒ වගේම bell icon එකත් click කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපේ social media follow කරන්න. ඉතින් අපි ඇවිදගෙන යද්දී අපිට ආව ලොකු බඩගින්නක් අවුවත් සැරින්දද මන් දන්නේ අරන් ගිය වතුර එක ටක් ගාලා ඉවරුණා. ඉතින් අපි මේ ආවේ කොටුවේ තියෙන ආමි කැම්ප් එකේ අලගේ මේ විදිහට පොඩි කඩයක් තියෙනවා. ඉතින් එතනින් අපි මෙන්න මේ විදිහට කැමරා එකක් අරගෙන බීමත් අරගෙන බිව්වා. ඉතින් මෙතන කැම්ප් හරිම නැස අපි මේ ගැන ඔයාලට වෙනම vlog එකක් අරගෙන එන්නම්. ඊට පස්සේ ඉතින් අපි ඔන්න දැන් ඇවිල්ලා ඉන්නේ කොටුවේ පන්සලට. ඉතින් කොටුවේ පන්සලට කොට මේකට ලස්සන නමක් තියෙනවා ශ්‍රී සුධර්මාලය කියලා. ඉතින් නමුත් ඉතින් මේකට ඒ නම පාවිච්චි වෙන්නේ නැහැ. ගොඩක් කට්ටිය මේකට කියන්නේ කොටුවේ පන්සල කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ පන්සලේ ඔයාලට මේ පේන්නේ චෛත්‍ය බුදුමැදුර ඒව තියෙන පැත්ත. එතකොට අපේ දකුණු අත පැත්තේ තියෙන්නේ බෝධීන් වහන්සේ තියෙන පැත්ත. ඉතින් අපි බලමු කොහොමද මේ පන්සල කියලා. ඉතින් ඒ වගේම මේකේ බලන්න ගොඩක් දේවල් තියෙනවා. ඉස්සරහට පෙන්නන්නම් ඔයාලට මොනවද මේ පන්සලේ බලන්න පුළුවන් කියලා.
ඉතින් මේ තියෙන්නේ මං ඔයාලට අර කලින් කිව්ව බෝධීන් වහන්සේ. ඉතින් ඔයාලට පේන ඇති එහා පැත්තේ උනේ පේනවා ගාලු කොටු පවුර. ඉතින් මේ කොටුව වටේටම ඉතින් මේ කොටු පවුර තියෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලාම චෛත්‍ය තියෙන පැත්තට තමයි යන්නේ. ඉතින් දැන් අපි මේ ඉන්නේ මේ පන්සලේ තියෙන බුදු මැදුරේ. මේ තමයි මේ පන්සලේ ධර්මශාලාවේ තියෙන ලී පිළිම. ඉතින් මේ පන්සලේ මේ ධර්මශාලාව වටේට මේ විදිහට ලී පිළිම ගොඩාක් තියෙනවා. මේ හැම පිළිමයක්ම හදලා තියෙන්නේ සිමෙන්ති වලින්වත් මැටි වලින්වත් නෙමෙයි. මේවා තනිකරම හදලා තියෙන්නේ. අමලා තියෙන්නේ කියන්නේ ලී වලින්මයි.
ඉතින් ඔයාලට මේ පන්සලට ගියොත් මෙන්න මේ විදිහේ පුංචි කෞතුකාගාරයක් වගේ තැනක් බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මෙතන ගොඩක් වටින දේවල් තියෙනවා. ඔයාලට පේනවා ඇති. මෙතන අර පැරණි කාලේ පාවිච්චි කරපු දේවල් ගොඩක් මෙතනත් අපිට බලා ගන්න පුළුවන්. ඔන්න ඉතින් අපි දැන් ඇවිල්ලා ඉන්නේ පාරෙන් එහා පැත්තේ තියෙන බෝධීන් වහන්සේ ළඟට. ඉතින් මංචි මේ විදිහට පොඩි වීඩියෝ ටිකක් කරගන්න අතරේ මායි සුදුයි කරේ පහන් පත්තු කරලා හඳුන් කෝරු පත්තු කරපු එක. ඉතින් මේ පන්සලේ බෝධීන් වහන්සේ වටේට මෙන්න මේ විදිහට තමයි හදලා තියෙන්නේ. මේ කියන්නේ බෝධීන් වහන්සේ ගාව
නිකන් හරියට ඉගෙන බුදු මැදුරකට ඇතුල් වෙනවා වගේ හැඟීමක් තමයි දැනෙන්නේ. නමුත් මේ බුදු මැදුර මැද තමයි බෝධීන් වහන්සේ තියෙන්නේ. ඉතින් ඒ වගේම බෝධීන් වහන්සේ වටේට මේ විදිහට 8 බුදුවරුන්ගේ පිළිම අපිට දැක ගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට බෝධීන් වහන්සේ ගාව ටිකක් වෙලා ඉඳලා හිමින් සැරේ පන්සලෙන් එන්න ආවා. ඇවිදලා මහන්සි නිසා අපි මෙතන ටිකක් වාඩි වුණා. අවුවත් සැරයි. ඒක නිසා මහන්සිය කොහොමත් වැඩිපුර දැනෙනවාද? ඒක නිසා අපි මෙතන ටිකක් වෙලා වාඩි වෙලාම අපි එන්න පිටත් වුණා. කොටුවෙන් එළියට එනකොට මෙන්න මේ විදිහට ස්ට්‍රීට් ෆුඩ් විකුණන්න තියෙන පොඩි කඩවල් දෙක තුනක් තිබුණා එදා. ඉතින් ඔයාලට පුළුවන් මේ පැත්තේ આવොත් මේ විදිහට ස්ට්‍රීට් ෆුඩ් ටිකක් try කරලා බලන්න. ඉතින් අපි නම් එදා මොකුත්ම ගත්තේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද දවස අපේ ගෙවුනේ. ඉතින් අපිත් එක්ක අදත් හිටපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් අපි subscribe කරේ නැති කෙනෙක් නම් දැන් අපිව subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම අපේ social media follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි දැන් මේ බස් එකකට නගින්න stand එකට යන ගමන් අද පොය දවස කියන්නේ අපේ පැත්තේ ඉන්න බස් ටිකක් අඩු. බලමුකෝ බස් එකක් තියෙනවද කියලා. ඔව් ඉතින් බස් එකක් තිබුණා. මට සුදුටයි නම් වාඩි වෙන සීට් එකක් හම්බ වුණා. ඉතින් දැන් අපි මේ ගෙදර යන්න හදන්නේ. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. අපි ආයෙත් හම්බෙමු. බයි.